Hello friends, ඔන්න ඉතින් අද අරගෙන ආවේ Filmora X tutorial part 3 එක. අද අපි හදන්න යන්නේ zoom through text transition එක. අපි බලමු හදන්න. ඒ වගේම මගේ channel එක තාම subscribe කරලා නැත්නම් දැම්ම පාලින් තියෙන subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරගෙන යන්න. ඒ වගේම මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාලා share කරගෙන like button එක කුඩු කරගෙන යන්න. මේ එහෙනම් අපි යන් වැඩේට. හරි මුලින්ම ඔයගොල්ලෝ යන ටයිටල්ස් එකට ගිහලා ඔයගොල්ලන්ට ඕන ටයිටල් එකක් තෝරගන්න. ඊට පස්සේ මෙතන මම ෆාස්ට් වැඩි. හරි මම ස්ලෝ කරන්න. ටයිටල්ස් එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට කැමති ටෙක්ස්ට් එකක් තෝරගෙන මෙන්න මේකේ ඇනිමේෂන් එක මම අයින් කරන ඇනිමේෂන් තියෙන එක නම් ඇනිමේෂන් එක අයින් කරනවා. ඒක අපි පස්සේ හදාගමු. ඊට පස්සේ මේකේ ෆොන්ට් එක ඔයගොල්ලන්ට ඕනේ එකකට දාගන්න. මම දානවා ඉම්පැක්ට් කියන ෆොන්ට් එකට. හරි ඊට පස්සේ ඔයගොල්ලන්ට මේකේ ටෙක්ස්ට් එක ඉන්පුට් ටෙක්ස්ට් එක මාරු කරගන්න. මම දාන්නම් මොකක්ද දාන්නේ ලයන් කියලා. ලයන් හොඳයි. ඊට පස්සේ සයිස් එක 150 දාලා ඔයගොල්ලන්ට මේක කැමති සයිස් එකට වැඩි කරගන්න ලොකු කරගන්න පුළුවන්. ඊට පස්සේ ඕකේ දෙන්න. ඕකේ දීලා දැන් මේ ටෙක්ස්ට් එකේ අපි එඩිට් කරන්න කලින් බෑග්ග්‍රවුන්ඩ් එකක් දාගන්න ඕනේ. ඒක අත්‍යවශ්‍යයි. බ්ලැක් ස්ක්‍රීන් එකක්ම දාගන්නවා. නයිස්. ඊට පස්සේ අපි මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගන්නවා. ඊට පස්සේ මෙතනින් මේක කට් කරගෙන ඔයගලන්ට මම මෙතනින් සාම්පල් වීඩියෝ එකක් ගන්න. ඔයගලන්ට කැමති වීඩියෝ එකක් දාගන්න පුළුවන්. නෑ මේ ටික ගන්න කලින් අපි ටෙක්ස්ට් එක එඩිට් කරලා ඉමු. ටෙක්ස්ට් එක සෙකන්ඩ් ටයිම් ලයින් එකට දාගෙන මේක යන්න crop and zoom කියන එකට. ඊට පස්සේ මෙතන pan and zoom කියන එක දීලා n කියන එක ගොඩක් පොඩි කරලා හරියටම මැදට ගන්න ඕනේ. පුළුවන් තරම් පොඩි කරන්න. පුළුවන් තරම් පොඩි කරන්න යාළුවනේ. පුළුවන් තරම් හිච්චම්ම කරලා දාන්න පුළුවන් නම්. හරි. නැත්තම් මේ පිටිපස්සේ තියෙන අකුරට හරියන සයිස් එකට n කියන එක මෙන්න මේ වගේ තියලා ඕකේ දෙන්න. ඊට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙයි මෙන්න මෙහෙම ඇනිමේෂන් එකක්. ඒක අපි තව ටිකක් ස්පීඩ් කරන්න මේකේ ටයිම් ලයින් එකේ දිග පොඩ්ඩක් අඩු කරගන්නවා. සිංහලෙන්ම කියනවා නම් ඔහොම ඒක තව ටිකක් ස්පීඩ් දෙන්න ඕනේ කියලා හිතෙනවා නම් තව ටිකක් අඩු කරන්න. දැන් බලමු. දැන් හොඳයි. අන්තිම කොටසේ ඔයගලන්ට පේනවා ෆුල් යන්නේ නැහැ. ඒ කියන්නේ ෆුල් ඇනිමේෂන් එක නැහැ. ඒක නිසා අපි තව ස්ක්‍රීන්ෂොට් එකක් ගන්නවා මෙතනින් මේක අරගෙන මෙතනට drag and drop කරලා ඒකේ crop and zoom ගිහිල්ලා pan and zoom ගිහිල්ලා n කියන එක සුදු පාට කොටසට ගානට fit වෙන්න තියන්න ඕනේ. මම මේ පැත්ත හරි අනිත් පැත්ත හරි ගන්න සුදු පාට කොටසට. ඊට පස්සේ මේකත් අපි ටයිම් ලයින් එක අඩු කරගන්නවා. ඩියුරේෂන් එක කියනවනම් හරි. එතකොට අපි බලමු. ස්ලෝ මදි යාළුවනේ. මේ වේගය මදි. හරි. දැන් ඇති. හරි. දැන් අපි සාම්පල් වීඩියෝ මං ගන්න සාම්පල් වීඩියෝ ඔයගලන්ට කැමති වීඩියෝස් දාන්න පුළුවන්. මං ගන්නවා සාම්පල් වීඩියෝස් දෙකක් අරගෙන දැන් අපි මේක එඩිට් කරන්න යන්නේ. ඊට පස්සේ මේකේ ප්‍රොපර්ටිස් වලට ගිහිල්ලා ඉමේජ් ගිහිල්ලා කම්පෝස්ටිං වල මල්ටිප්ලයි දාන්න. ඊට පස්සේ ඒක ඕකේ දීලා ඊළඟ එකෙත් ඒ දේම කරන්න. ඕකේ දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මුලටම ගිහිල්ලා දැන් බලමු ඇනිමේෂන් එක. ඔයගලන්ට පේනවා ඇති ආයෙත් සුපිරියට තියෙනවා. මම මේක තව ටිකක් දික් කරන්නම් හොඳටම පේන්න.
තව වීඩියෝ එකක් දාමු. එතකොට හොඳටම බලා ගන්න පුළුවන්. ඕන් ඔහොම වෙනවා. දැන් ඔයගොල්ලෝ දකින්න ඇති. දැන් ඔයගොල්ලෝ දකින්න ඇති අන්න ඒ වගේ ඇනිමේෂන් එකක් හදන හැටි. හරි. එහෙනම් ඉතින් අදට මේ වීඩියෝ එක ඉවරයි. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු කියන ගමන් අද ටියුටෝරියල් එක ඉවර කරනවා. එහෙනම් අපි තවත් ටියුටෝරියල් එකකින් හරි වෙන ටෙක් වීඩියෝ එකකින් හරි හම්බ වෙමු. එහෙනම් අපි ගියා. ඒ වගේම කියන්න ඕන channel එක තාම subscribe කරලා නැත්නම් දැම්ම පහලින් තියෙන subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරගෙන යන්න. මේ වීඩියෝ එකට කැමති නම් like button එක කුඩු කරලා share කරගෙන යන්න. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. bye.